So hi guys, සාධනෙන් පිළිගන්නවා තවත් වීඩියෝ එකට අද වීඩියක මං එක්සෙල් ෂෝට් කට් කීස් වගේ තමයි ගලන්ට පෙන්ඩන්ඩ යන්නේ මම මේකේ පාටස් කිහිපයකින් මම මේ වීඩියෝස් කියනවා මුලින්ම මේ අද වීඩියකම පෙන්ඩන්ඩ යන්න ඉතාමත් සරල ඕඩම කෙනෙක්ට ලේසියෙන්ම ඉගෙන ගන්න පුළුවන් ෂෝට් කට් කීස්වක ඒ වගේ මේ කීස් දැනගෙන ඉන්න එක ඔයාගේ ජීවිතයට මාරම ලේසි විශේෂයෙන් ඔෆිස් එක වැඩ කරන කෙනෙක් නම් ඔයාට මේක මාර වටිනවා හරි ඔලට පේනන මම ටේබල් එකක් සිලිට් කරගෙන තින මේ ටේබල් එකේ ඩේටාව ගැත්තින සේල්ස් ඩේටාව ගැත්තින්නේ ඉතිං මුලින්ම මම මේ ඔගුලන්ට කියල දෙන්නේ මුලින්ම එක්සල් ශීටක් ගත්තම එක් ශීට් එක උකුල්ලු බේසිකලිම දැනගන්න ඕන දෙයක් තමයි මෙන්න මේ හරහට තියෙන 1 2 3 4 කියල මේ නම්බස් වලින් තියෙන්නේ මේවට කියන්න අපි රෝස් කියලා එතකොට මේ ABCDFGHIJK මේ තියෙන්නේ කොලම්ස් මේ රෝස් and මේ කොලම්ස් එතකොට මේ තියෙන මේ එක කොටුවකට අපි මේ කියන්නේ එක සෙල් එකක් කියලා මේකත් ඔයගොල්ලෝ දැනගෙන ඉන්න හරි මුලින්ම මම පෙන්නන්න ඔයාලට ටේබල් එකක් ගත්තම මේ වගේ ටේබල් එකක් ඔයාලන් හමු වුණාම මේ ටේබල් එකේ උඩට පල්ලෙහාට අපි යන්නේ කොහොමද කියලා හරි දැන් අපි බලමු මේ ටේබල් එකේ අපිට ඕන කිමු අපිට පල්ලෙහාම අන්තිමම සෙල් එකට යන්න අන්තිමම සෙල් එකට යන්න නම් මම කරන්නේ කන්ට්‍රෝල් ප්‍රෙස් කරගෙන කීබෝඩ් එකේ ඩවුන් ඇරෝ එක ඔබනවා ඉබම මට අන්තිමම ටේබල් එක ඉවර වෙනම සෙල් එකට යනවා එතකොට කන්ට්‍රෝල් එක ඔබාගෙන ආයේ දකුණට යන රයිට් ඇරෝ එක ප්‍රෙස් කර එතකොට කොලම් එකේම දකුණු පැත්තට යනවා ආයේ උඩට යන්න නම් කන්ට්‍රෝල් එක ඔබාගෙන අප් ඇරෝ එක ඔබන මේ විදිහට තමයි ඔයාට මේ ටේබල් එක පුරාවට යන්න පුළුවන් කන්ට්‍රෝල් එක ඔබාගෙන ඔයාගේ කීබෝඩ් එකේ තියෙන ඇරෝ කීස් වලින් ඔයාට වමට යන්න පුළුවන් දකුණට යන්න පුළුවන් උඩට යන්න පුළුවන් පල්ලෙහාට යන්න පුළුවන් හරි දැන් අපි කියමු ඔයාට ඕනේ එක කොලම් එකක් සිලෙක්ට් කරගන්න මම කොලම් එකක් කියලා අදහස් කරන්නේ මෙන්න මේ B කොලම් එක කියලා කියමු මේ කොලම් එක මෙන්න මේ වගේ සිලෙක්ට් කරගන්න අපි කීබෝඩ් එකෙන් අපි බලමු කොහොමද මේක සිලෙක්ට් කරගන්නේ කියලා කීබෝඩ් එකේ control shift down arrow ඔයා ඔබන්න එතකොට මේ විදිහට සම්පූර්ණ කොලම් එකම සිලෙක්ට් වෙනවා ඒ වගේම ඔයාට දැන් සම්පූර්ණ ටේබල් එකම සිලෙක්ට් කරගන්න ඕනේ එහෙනම් control shift right arrow එක ක්ලික් කරනවා එතකොට සම්පූර්ණ මේකම සිලෙක්ට් වෙනවා නැත්තම් ඔයාට නිකම්ම ඔයාට ඕන නම් සම්පූර්ණම ටේබල් එකම සිලෙක්ට් කරගන්න control alt press කරාම සම්පූර්ණ ටේබල් එකම සිලෙක්ට් වෙනවා හරි දැන් රෝ එකක් සිලෙක්ට් කරගන්න ඕන ඔයා shift එකයි space එකයි ක්ලික් කරාම සම්පූර්ණ රෝ එකක් සිලෙක්ට් වෙනවා හැබැයි දැන් ඔයාලට පේනව නේද මෙතන අපේ රෝ එකට අදාළ නැති ප්‍රදේශනුත් සිලෙක්ට් වෙලා තියෙනවා ඉතින් ඒ නිසා අපිට පුළුවන් shift එක ක්ලික් කරගෙන right arrow එක මෙහෙම ඔබන්න එබුවම ඔයාලට ඕන ටේබල් එකේ කොනටම කැමති තරකට මෙහෙම යන්න පුළුවන් right arrow ගන්න left arrow එක එබුවම ඊට පස්සේ shift control and down arrow ගම සම්පූර්ණ ටේබල් එක සිලෙක්ට් කරනවා හරි අපි කිව්ව ඔයාට L කියන කොලම් එක ඔයාට ඕනේ නැහැ කියලා එහෙනම් shift එක ඔබාගෙන left arrow එක එකපාරක් ඔබන්න ඒ වගේම තමයි පල්ලෙහානොත් එක ඔයාට 199 කියන කොලම් එක ඕනේ නැත්නම් shift එක ඔබාගෙන up arrow එක එකපාරක් ඔබන්න ඉතින් මේ විදිහට ඔයාට මේ කීස් වලින් shift එක ඔබාගෙන කීස් වලින් එහෙට මෙහෙට සිලෙක්ට් කරගන්න පුළුවන් හරි ඉස්සෙල්ලා මම පෙන්වන්නේ රෝ එකක් සිලෙක්ට් කරගන්න විදිහ රෝ එකක් සිලෙක්ට් කරගෙන shift එකයි space එකයි ඒ වගේම කොලම් එකක් අපිට සිලෙක්ට් කරගන්න අපිට ඕන නම් invoice date කියන කොලම් එක සිලෙක්ට් කරගන්න අපි ඔබන්නේ control and space රෝ එක සිලෙක්ට් කරගන්න shift and space කොලම් එක සිලෙක්ට් කරගන්න control space හරි අපිට දැන් ඕනේ රෝ එකක් ඇඩ් කරගන්න දැන් අපි රෝ එකක් සිලෙක්ට් කරගත්තා දැන් මේ රෝ එකක් ඇඩ් කරගන්න එහෙනම් අපි බලන්නේ control shift and plus ඔබන control shift plus තවපාරක් කිව්වොත් තව රෝ එකක් ඇඩ් වෙනවා ඉතින් මේ වගේම රෝ එක delete කරන්නේ control එක ඔබාගෙන keyboard එකේ minus ඔබනවා එතකොට delete වෙනවා මේ වගේම තමයි columns වලටත් මේ විදිහට සිලෙක්ට් කරගෙන control space ගාලා සිලෙක්ට් කරගෙන control shift plus ඒ ගම ඔයාලට plus ඕන තරම් ඔබාගෙන ගියාම ඔයාලට ඕන තරම් column add කරන්න පුළුවන් මකන්න නම් control minus හරි අපි දැන් බලමු redo සහ undo කරන විදිය උදාහරණයකට මම දැන් ගන්නවා මෙන්න මේ දෙක copy කරලා මෙතනට ගත්තා control C control V copy and paste කරන්නේ ඊට පස්සේ දැන් මට මේක undo කරගන්න ඕන undo කරන්නේ මම control Z ගන්නවා control Z press කරාම ආයේ ඒක undo වෙනවා
ආයි මට එක රීඩු කරන්න ඕන්න කන්ට්‍රෝල් Y ප්‍රෙස් කර Y ප්‍රෙස් කරම ආයි තිබ්බ තැන්ට වෙනවා. හරි සමහර අවස්ථාවන අපිට උඩ තියෙන එකම පල්ලෙහාට ගන්න ඕන. එතකොට ඒ වෙලාවට සමහරකට අපි ගොඩක් අය ගිහලා කොපි පේස්ට් කරන වැඩේ කරනවා. හැබැයි ඊට වඩා ලීස් ක්‍රමයක් තියෙනවා. ඔයාට මෙතනට ගිහිල්ලා control D ප්‍රෙස් කරාම ඔයාට උඩට තියෙන එක පල්ලෙහාට එනවා. control D මේ විදිහට control D ප්‍රෙස් කරාම උඩ තියෙන එක ඔයාට පල්ලෙහාට ගන්න පුළුවන්. හරි ටේබල් එකට ඔයාට ෆිල්ටර්ස් දාගන්න ඕන. ගොඩක් අය කරන වැඩක් තමයි මෙහෙම ගිහිල්ලා රෝ එක සිලෙක්ට් කරලා මෙතන ගිහිල්ලා ෆිල්ටර්ස් වලට ගිහිල්ලා මෙන්න මෙහෙම ෆිල්ටර්ස් සිලෙක්ට් කරනවා. දැන් ඔහොම නොකර ඔයාට කීබෝඩ් එකෙන්ම දාන්න පුළුවන් ක්‍රමයක් තමයි මම දැන් කියලා දෙන්න යන්නේ. මේ විදිහට ඔයාට ෆිල්ටර් එක දාන්න ඕන තැනට මම සිලෙක්ට් කරගත්තා. control shift L එපුවම ඔයාට ෆිල්ටර් එක වැටෙනවා. ආයි ඒකම සිලෙක්ට් කරලා ඔයාට ෆිල්ටර් එක අයින් කරන්න නම් control shift I L ම ප්‍රෙස් කරනවා. එතකොට ෆිල්ටර් එක අයින් වෙනවා. හරි අපි කියමු ඔයාට අලුත් ටැබ් එකක් ඕපන් කරගන්න ඕනේ කියලා. අලුත් ටැබ්ස් කියන්නේ මේ තියෙන ටැබ්ස්. මෙන්න මේ වගේ ටැබ්ස්. ඉතින් ගොඩක් අය සමහරකට මෙන්න මේම ගිහිල්ලා මෙතනින් ප්ලස් ලකුණ එපුවම ටැබ් එකක් ඕපන් වෙනවා. එහෙම කරන්නේ නැතුව ඔයාට ඉන්න එකේ ඉඳන්ම කීබෝඩ් එකෙන් ටැබ් එකක් ඕපන් කරන්න පුළුවන්. shift F11 කියන කී එක එපුවම පේනවනේ sheet 3 කියලා අලුත් ටැබ් එකක් ඕපන් වෙනවා. ඒ වගේම ඔයාට අලුත්ම Excel workbook එකක් ඕපන් කරගන්න නම් control new කියලා ප්‍රෙස් කරාම අලුතෙන්ම workbook එකක් ඕපන් වෙනවා. කලින් තිබ්බ එක නෙමෙයි අලුත්ම එකක්. ඉතින් මම දැන් කියපුවා තමයි ඔයා Excel එක වැඩ කරද්දී බේසිකලිම දැනගන්න ඕනේ ඉතාමත් සරලම shortcut keys. ඉතින් මේ keys ටික ඔයා දන්නවා නම් ඔයාට Excel එක වැඩ කරන්න හරිම ලේසි. ඉතින් මට මොන හරි මිස් වෙච්ච Excel keys තියෙනවා නම් පල්ලෙහා comment section එකේ comment කරන්න. ඊළඟ වීඩියෝ එකෙන් මම මීට වඩා advanced shortcut keys වගේක් Excel එක use කරන විදිය මම ඔයගොල්ලන්ට ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් එතකන් මේ වීඩියෝ එක ඔයාට වැඩක් වුණා නම් like කරන්න, subscribe කරන්න, මට support කරන්න. Bye.